අද මේ වන විට අපට කිසිතු චිත්‍රපටේ දර්ශනයක්වත් ඉතුරු වී නැති ඒත් එක වකවානුවක අපේ ප්‍රේක්ෂකයන් ඉදාම ආදරය කළ චිත්‍රපටයක් ගැන මේ කතාන්දරය. මේ චිත්‍රපටය අපට ඉතුරු කරපු වඩාත්ම වැදගත්ම කාරණාව හැටියට අද සඳහන් කරන්නට වන්නේ මේ චිත්‍රපටේ ප්‍රධාන චරිතයට තෝරාගත් නැතෝ මේ චිත්‍රපටයෙන් සිංහල සිනමාවට එකතු වුණ ප්‍රධාන චරිතයට එකතු වුණ කතානායිකාව. එය වර්තමාන සිනමාවේ විශිෂ්ටතම රූපණවේදිනිය. ඇතමයි වීනා ජයකොඩි. වීනායට පෙර චිත්‍රපට දෙකක සමාන චරිත රඟපෑව. හැබැයි ඇය වීනා ජයකොඩි නමින් ප්‍රධාන චරිතයකට පිවිසෙන්නේ මේ චිත්‍රපටය. නම අප්සරා. සිංහල චිත්‍රපට ගීතාවලියේ එන අනුකාරක ගීත උනත් තාම ජනප්‍රිය සර්වකාලීන ජනප්‍රියත්වයෙන් යුත් ගීත රාශියක් සහිත චිත්‍රපටයක්. මේ චිත්‍රපටයේ වීනා අප්සරා සහ නිර්මල කියන චරිත දෙක නිරූපණය කරන අද්විත්ව චරිතයක් ඇගේ ප්‍රධාන චරිතයේදී. ඒ වගේම මේ චිත්‍රපටයේ මුල් නම වුණේ සංජීව. අප්සරා චිත්‍රපටයට පාදක වෙන්නේ ප්‍රේම් නගර් කියන තෙලුගු චිත්‍රපටය. එය 1971 අවුරුද්දේ හැදුනේ තිරයට ආවේ. නගේශ රාවත් සාවිත්‍රිත් ප්‍රධාන චරිත නිරූපණය කළා මේ ප්‍රකාශ රාවු නිර්මාණය කරපු මේ චිත්‍රපටය. එවකට ආන්ද්‍ර ප්‍රදේශයේ සිනමාහල්වල දවස් 750කට වැඩි කාලයක් තිරගත වුණා. මේ චිත්‍රපටයේ ලද අති ජනප්‍රියත්වය පසුබිම් කරගෙන ප්‍රකාශ රාවු විසින් එය දෙමළ වශයෙන් නිර්මාණය කළා වසන්ත මාලිගය කියලා. ඒ රඟපෑවේ සිවාජි ගණේෂනුත් වානිශ්‍රෙන් දෙන්න එකතු වෙලා. ඒ වගේම මේ නැවත හින්දි භාෂෙන් නිර්මාණය කළා 1974දී ඒ කියන අධ්‍යක්ෂක සුප්‍රකට තෙලුගු අධ්‍යක්ෂක කේ.එස්. ප්‍රකාශ් රාවු එහි රඟපෑවේ රාජේෂ් ඛන්නත් හේමමාලි. එහි නම වුණේ ප්‍රේම් නගර්. මේ චිත්‍රපට මාලාවෙම ඉන්දියාවේ රඟපෑවේ එවකට එහි සිටි ජනප්‍රියම නළුවන්. උදාහරණයක් ඇයි නාගේශ රාවු, සිවාජි ගණේෂන්, රාජේෂ් ඛන්නා. නිලියන් වුණෙත් එහෙමයි. සාවිත්‍රි, වානිශ්‍රී, හේමා මාලනි. ලංකාවේදී එහි වෙනසක් වෙන්නේ ගාමිනී ෆොන්සේකාහි ප්‍රධාන චරිත රඟපානවා චර්මා ශක්වේදී. හැබැයි අලුත් නිලියක් හඳුන්වා දුන්න ඈ වීනා ජයකොඩි. අප්සරා චිත්‍රපටයේ තිරාචනය නැවත ලියවුනේ ජේ.සෙල්වරත්නම් මතින්ම. දැන් මේ කතාවට පාදගෙන මෙන්න මෙහෙම කතාවක්. නිර්මලා ගැමි දුප්පත් තරුණයා. ඇගේ කුඩම්මා ශාන්තිලේක රඟපෑවේ, නිර්මලාට රඟපෑවේ වීනා ජයකොඩි. ඇයට නිතරම කෙනෙහිලකම් කරනවා. කොමුණත් ඇගේ සොහොයුරා වෙච්ච බොනිපස් ප්‍රනාම් තමයි රච්චරිත රඟපෑවේ. ඇයට විවාහයක් සූදානම් කරනවා. මේකට අකමැති වෙන නිර්මලා මේ ගෙදරින් පැනලා යනවා. අතරමඟදී ඇයව සල්ලාලයන් පිරිසකගේ හිරිහැටට ලක් වෙනවා. මෙතන එනවා ධනවත් තරුණෙක් වෙච්ච ගාමිණි. නැත්තම් ගාමිණි ෆොන්සේකා. ඒ වගේම ඔහුගේ මිත්‍රයා. මිත්‍රයාට රඟපෑවේ ෆ්‍රෙඩී සිල්වා. ඔවුන් දෙන්නා මේ තරුණිය බේරාගෙන ආරක්ෂාකාරී තැනක නවත්තා ගන්නවා. මේ ගාමිණියේ අධික විදියට මේ සුරාවට ලොල් වෙච්ච තරුණයෙක්. ඔහුගේ මව්පියන් උත්සාහ කරනවා, සහෝදරයා උත්සාහ කරනවා මේ තරුණයාගේ ජීවිතය ගලවා ගන්න, ජීවිතය බේරා ගන්න, ඒ හැමකට හරවන්න. ඔය තම දැඩිව සුරාවට ලොල් වෙච්ච තරුණයා. අම්මට තාත්තට රඟපෑවේ එඩී ජයමාන, රුක්මණි දේවි. ඒ වගේම සහෝදරයට රඟපෑවේ ලයනල් දරණියගල. ඔහුගේ නැගණියට රඟපෑවේ ෆරීනා ලයි. මේ සියලු දෙනාම මේ ගාමිණීව සුරාවෙන් බේරා ගැනීම සඳහා ලොකු උත්සාහයක් කරනවා. හැබැයි ඔය අතරේ දැන් තනිවම ඉන්න නිර්මලා අප්සරා කියලා නමින් නළඟනක් වෙලා මේ සමාජ ශාලාවල ගීත ගායනට නර්තනයට එකතු වෙනවා. ඇගේ ඇත්ත අරමුණ ඒක නෙවෙයි. මේ අවන්හලට ඇවිල්ලා මේ බේබදුකමේ ඉන්න ගාමිණීව බේරා ගන්න එක. මිනිස් කොයි හැටි වෙතත් මේ නළඟනක් ගාමිණිත් අතර ප්‍රේම සම්බන්ධතාවයක් ඇති වෙනවා. අම්මලා තාත්තලා මේ තරුණිය අඳුනාගෙන ඇයට මේ ප්‍රේමයට කැමති වෙනවා. හැබැයි මේ නිර්මලාට නැත්නම් අප්සරාට එක බයක් තියෙනවා. ඇගේ වෙස්මාරුව අඳුනා ගත්තොත් කවර දෙයක් සිද්ධ වෙයිද කියලා. ඇය වංචාකාරියක ලෙස හඳුනාගනු ඇතැයි ඇය විශ්වාස කරනවා. මිනිසා ඇය කරන්නේ ආපහු ගමට යනවා. ගමට ගියාම ආපහු අර ඇගේ සොහොයුරා ඇයට විවාහයක් කර දෙන්න උත්සාහ කරනවා. ගාමිණී ආපහු බීමත්කමට ඇබ්බැහි වෙනවා. මේ බීමත්කම කොච්චරද කිව්වොත් අන්තිමට දිවිනසා ගන්නා තැනට ආසන්න වෙනවා. මේ ඇගේ ඒ අතරවාරයේ නිර්මලාගේ විවාහය සූදානම් වෙනවා. මේ විවාහ සූදානම් වෙන මොහොතේ ඇයට මේ ප්‍රවෘත්ති ආරංචි වෙනවා. ඇය මංගල ඇඳුමෙන්ම
ඔහු හොයාගෙන නවා. දෙදෙනා එකතු වෙනවා. මේ චිත්‍රපටය පුරාම ඉතාම බල සම්පන්න ලෙස ගාමිණී ෆොන්සේකා නවක නිලියෝ වීනා ජයකොඩි ඉහළම රංගනයක් ගෙනවා. මේ චිත්‍රපට දිවිච ලොකුම ශක්තිය හයෝනේ ඒදේ. අනිත් එක එච්.ආර්. ජෝතිපාලයන් සහංචින් ගුණතිලක ගායනා කරන ලද මියුරු ගීත පෙළ. ඉන්දිය හින්දි තනුවනත් ඒ ගීත අතිශය ජනප්‍රිය වුණා. අප්සරා චිත්‍රපටය අධ්‍යක්ෂණය කළේ ජේ. සෙල්වරත්නම්. ඒ වගේම ඔහු තමයි තිර රචනය ලිව්වේ. නිෂ්පාදනය කළේ ලාංකික සිනමාවේ මෝගල් නිෂ්පාදකවරයා කේ. ගුණරත්නම්. ඔහු සුජාතා චිත්‍රපටයෙන් ආරම්භ කරපු අපේ සිනමා ඉතිහාසය අවසාන කරන්නේ අප්සරා චිත්‍රපටය නිෂ්පාදනය කිරීමෙන්. මේ අප්සරා තමයි කේ. ගුණරත්නම් නිෂ්පාදනය කරන ලද අවසාන චිත්‍රපටය. සීමා සහිත සිනමා සමාගම වෙනුවෙන් ඒ අනුව මේ චිත්‍රපටය එක පැත්තකින් බලනකොට නව රූපණ වේදිනයක් ගෙනෙනවා වගේම සිනමා ඉතිහාසයේ එක පරිච්ඡේදයක අවසානය ලෙස සංග්‍රහ කරන්නට සිද්ධ වෙනවා. කැමර අධ්‍යක්ෂණය කළේ වී. වාමදේවන්. සංස්කරණය කළේ ජේ. රාසරත්නම්. සංගීත අධ්‍යක්ෂණය කළේ එම්.කේ. රොක්සාමි. ගීත රචනා කළේ කරුණාරත්න අබේසේකර සහ ධර්මසිරි ගමගේ. සඳමෝදි වෙලා නැගෙන රැ කාලයේ වනාන්තරේ කුමරියකගේ දුක්ගීයක් ඇසුනාහද නිරන්තරේ. එච්.ආර්. ජෝතිපාල සහ ඇන්ජලින් ගුණතිලක ගායනා කළා. ජීවිතේ සුරපුරේ එච්.ආර්. ජෝතිපාල ගායනා කළා. මම සීතාවේ මාසේ මුළු ජීවිතේ ඇන්ජලින් ගුණතිලක ගායනා කළා. තුරුළු වී හැඟුම් තෙරපයි එච්.ආර්. ජෝතිපාල සහ ඇන්ජලින් ගුණතිලක ගායනා කළේ. පෙම් කඳ ඔබ පෙම් දඬ උන්නේ ඉන්දර දෙන්නද දුක් දෙන්නේ එච්.ආර්. ජෝතිපාල ගායනා කළා. වගේම ජෝතිපාලයන් ගායනා කළා. ඇහෙනව නම් සිත හඬන තරම් කිසිවෙකු නෑදය හිනහෙන්නේ එච්.ආර්. ජෝතිපාලයන් ගායනා කළා. වගේම ඇන්ජලින් ගුණතිලක ගායනා කළා. පෙම් සාගරයේ රැල්ල නැගේ ගීත හතක් චිත්‍රපටයට ඇතුළත් වුණා. සහ අධ්‍යක්ෂණය කළේ දයානන්ද කාර්යවසම් සහ වින්සන් සිනවිරත්න. කලාධ්‍යක්ෂණය ජේ. ඒ. වින්සන්. වේසන රෝපණය කේ. සුබ්බු. නැටුම් අධ්‍යක්ෂණය රොනල් ප්‍රනාන්දු. ශබ්ද පරිපාලනය කේ.පී.කේ. බාලසිංහම්. රසායනාගාර පරිපාලනය එස්. තිරණාවකරසු. රසායනාගාර ප්‍රධානි වී. ශිවදාසන්. මේ චිත්‍රපටයේ ගී පොත් නිකුත් වුණා මරදානේ ශාන්ති පොත්තලෙන් තැටි නිකුත් වුණා පිටකොටුවේ ජෙම්ටෝන් වෙති. චිත්‍රපටයේ ප්‍රධාන චරිතය නිරූපණය කළ ගාමිණී ෆොන්සේකා සමඟ වීනා ජයකොඩි, ලයනල් දරණියගල, එඩි ජයමාන්, ෆ්‍රෙඩි සිල්වා, රුක්මණී දේවි, ෆරීනා ලායි, එඩි ජූනියර්, ශාන්ති ලේකා, බී.එස්. පෙරේරා, හ්‍යුගෝ ප්‍රනාන්දු, සේනාධීර කුරුප්පු, අලෙක්සැන්ඩර් ප්‍රනාන්දු, බන්දු මුණසිංහ, මාක් සමරනායක, සරණපාල සූර්යාරච්චි, මානෙල් වානගුරු, එඩි අමරසිංහ, කුසුම් පෙරේරා, බොනිපස් ප්‍රනාන්දු සහ ෆරීනා ලායි. මේ චිත්‍රපටය සමග එවකට දෙමළ චිත්‍රපට සඳහා වෙන්ව තිබුණු අපේ රටේ මුල් යුගයේ සිනමාහලක් වෙච්ච ඇල්ලවත්තේ ප්ලාසා සිනමාහල සිංහල චිත්‍රපට ප්‍රදර්ශනය සඳහා එකතු වුණා. ඒ වගේම එතෙක් දෙවෙනි වටයේ චිත්රපටවලට වෙන්වලා තිබිච්ච මාතලේ කැසිනෝ සහ බලංගොඩ නිව් ඉම්පීරියල් සිනමා ශාලා පළමුවෙනි ප්‍රදර්ශනය සඳහා නැත්නම් කොළඹදී තිරගත වෙද්දීම චිත්‍රපටය නැරඹීම සඳහා සිනමා ශාලා වෙන්ුනේ මේ අප්සරා චිත්‍රපටය සඳහා සමගින්. හැබැයි අද මේ සිනමා ශාලා ත්‍රිත්වයම අපට දකින්නට නැහැ. ප්ලාසා සිනමා හල 1982 වසරේදී කඩා ඉවත් කර දැනු ලැබුවා. ගලවතේ සවල් සිනමාහලට ඉදිරියේ තිබුණ මේ සිනමා හල, මොකද මේ සිනමා හල ගැන සමහරු පවසනවා මේක 1983 ගින්නට හසු වුණා කියලා. ගලවතේ ප්ලාසා සිනමා හල ගින්නට ගිනි තිබ්බේ නෑ. ඊට පෙර ඒ සිනමා හල කඩා දමා එතන ප්ලාසා නමින් සාපු සංකීර්ණයක් ගොඩනැංගුවා. මොකද ප්ලාසා කියන්නේ ලංකාවේ මුල් කාලේ සිනමා ඉතිහාසයේ මුල් කාලේ හැදුන සිනමා හලක්. TH නූර්බායි විසින් ඉදිකරන ලද සිනමා හලක්. පසු එය සිනමා හලක් බවට පත්ව තිබුණා. මේ චිත්‍රපටයේ මරදානේ ගාමිණී, වැල්ලවත්තේ ප්‍රංශා, වැල්ලම්පිටිය රුක්මණි, මහරගම අනුෂා, මීගමය කිංස්, වත්තල සමුද්‍රා, කළුතර චිත්‍රා, මහනුවර ඕඩියන්, මාතර ස්කේ, අම්පාරේ විජය, මාතලේ කැසිනෝ, බලංගොඩ නිව් ඉම්පීරියල්, කෑගල්ලේ ටාසන් වෙන්නප්පු, ශ්‍රී ලංකා යන සිනමා ශාලා වල තිරගත වුණා ආරම්භයේදීම. මේ චිත්‍රපටයේ මරදානේ ගාමිණී,
Velavate Plansa Mahargama Anusha Vattala Samudra Mahanura Odian Ampare Vijayana Cinema Halvala Davas Hata Attack Sarthakava Tiragatuna Chitrapati Tam Sarthakava Chitrapataya Koi Heti Vetat Me Chitrapati Ada Parapurata Dakagannata Avasthavana Vina Jaya Kodi Sammananiya Rupana Vidinede Age Mulma Rangane Navata Dakagannata Daivaya Ida Salasa Naha Daivaya Da Kavu Ida Salasa Naha Me Chitrapataya අද අපේ මතක ගොන්නේ තිබෙන චිත්‍රපටයක් පමණයි.